Python පාවිච්චි කරලා speech to text එහෙම නැත්නම් ඔයා කතා කරන දෙයක් කෙලින්ම ටයිප් කරලා එන විදිහට හදමුද software එකක්. ඔව් මම කියා දෙන්න. හැබැයි follow එකක් අනිවාර්යෙන් දාන්න ඕනේ. ඒ වගේම තමයි මේ වීඩියෝ එක like comments ගොඩාක් ඒ වගේම shares ගොඩක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. මොකද මේවා ඇත්තටම පට්ට වීඩියෝස්. ඉතින් අඩු කාලයක් ඇතුළත වැඩි දෙයක් කියා දෙන්න. ඔන්න මුලින්ම අපි ChatGPT එකට ගිහිල්ලා ඊට පස්සේ මම මෙන්න මෙහෙම කියනවා. මොකක්ද දන්නවද? I need you to make a speech to text converter using Python with tkinter. මම චුට්ටක් පෙන්නුවොත් පොඩක් හරවලා ඔන්න ඔය විදිහට තමයි මේකේ මම ටයිප් කරේ. එන්ටර් කරනවා. එන්ටර් කරලා පස්සේ ඔන්න ඔය විදිහට ඔයාලා බලා ගන්න පුළුවන්. ඔන්න ටයිප් කරනවා. හරි. ඔහොම ඉන්නකො. දැන් තියෙන්නේ අපිට මෙන්න මේකට අවශ්‍ය දේවල් ටික කරගන්න. උදාහරණයක් විදිහට මුලින්ම ගිහිල්ලා Google එකට යන්න. ගියාට පස්සේ Python download කියලා ගහන්න ඕනේ. හරි. ඊට පස්සේ Python මේ විදිහට download කරගන්න ඕනේ. මෙන්න මේ site එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් Python සිංහල මෙතෙන් download කරගන්න. හරි. download කරගෙන install කරගන්න. එච්චරයි. Python හරියට install වෙලා තියෙනවා ළමයි. මෙන්න මේකේ copy code කියලා තියෙනවා. මේ පළවෙනි pip එකෙන් පටන් ගන්න කතාව මතක තියාගන්න pip එක. හරි. ඕක copy කරගෙන ඊට පස්සේ Windows key එක ඔබලා cmd කියලා type කරලා command prompt එක open කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට command prompt එකක් එවි. අන්න එතන right click කරන්න. නැත්නම් ඒ command prompt එකට right click හරි එහෙම නැත්නම් control එක ඔබාගෙන v අකුර හරි ඔබට පස්සේ ඔයාලට මේ වගේ pip install speech recognition කියලා එවි. enter එක ඔබන්න. එච්චරයි. ඊට පස්සේ download වෙන පටන් ගන්නේ වැඩි හිතන්න යන්න එපා. ඔය install උනේ library එකක් නෙවෙයි. දැන් මේක close කරලා ඊට පස්සේ මෙන්න මේකේ code එක මේ විදිහට copy කරගන්න. copy code දෙන්න. ඊට පස්සේ අපි බලමු කොහෙද මේක දාන්න කියලා. දැන් ඔයා කැමති folder එකකට ගිහිල්ලා right click කරලා මේකේ new ගිහිල්ලා මෙන්න මේකේ text document කියලා තියෙනවා. අන්න එහෙම එකක් හදාගන්න. එතකොට මේ .txt කියන කැලේ පේන්න නැත්නම් මුලින්ම බලන්න ඔයාගේ view කියලා එකක් ඇති. උඩ tab එකක් ගොඩක් වෙලාවට ඊට පස්සේ show එකේ ඔයාලා බලා ගන්න පුළුවන් file name extensions කියලා ටික් එක දාලා නැත්නම් ඔයාලා මෙතන .txt එක පේන්නේ නැහැ. හැබැයි view එකේ file name extension එක දාලා තිබ්බොත් ඔන්න බලන්න දැක්කද? දැන් .txt පේනවා. දැන් right click කරලා ඊට පස්සේ මෙන්න මේකේ show more options වල rename කියන එකට යන්න. ගියාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන මේ විදිහට rename වෙන state එකට එනවා. මෙන්න මේකේ app කියලා type කරන්න. app කියලා type කරලා dot එකෙන් පස්සේ txt වෙනකොට py කියලා type කරලා enter කරන්න. එතකොට yes කරන්න එවි. හරිද? ඉතින් මේක හරියට කියවන්න yes කරන්න වැඩි හිතන්න යන්න එපා. දැන් ඔයාලා තියෙන මෙන්න මේකට right click කරලා open with ගිහිල්ලා notepad එකෙන් හරිද? notepad එකෙන් මේක open කරගන්න. හරි. ඕපන් කරගත්තට පස්සේ අර කෝඩ් එක මෙතන right click කරලා paste ගිහිල්ලා මේ විදිහට paste කරගන්න. එච්චරයි ළමයි තියෙන්නේ. දැන් මේක run කරලා බලමු නේ. කියන්න අමතකුණා. ෆයිල් කියලා save කරන්න එපා. හරි. save කරලා මේක close කරලා දාන්න. ඉතින් මේ අන්න හරි. දැන් ළමයි අර folder එක ආයෙ open කරගන්න. open කරගෙන මෙන්න මෙතන උඩ තියෙනවා මේ file path එක. එතන click කරන්න. පොඩක් දකුණු වෙන්න click කරන්න. ඊට පස්සේ cmd කියලා type කරලා enter කරන්න. enter කරලා පස්සේ මේ වගේ තැනක් එවි. ඒක type කරන්න python ස්පේස් එකක් app.py මොකද්ද app.py කියලා ගහලා එන්ටර් කරන්න. app.py කියලා කියන්නේ අපි හදපු ෆයිල් එකේ නම. එන්ටර් කරන්න. එන්ටර් කරලා පස්සේ ඔයාලා මේ විදිහට wow එකක් එවි. බලමු අපි මේ wow එකත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියලා. hello can you hear me? oops වැඩ කරා නේද? hi I'm KD Jayakodi. do you know me? නම් වගේ දේවල් හරියට ටයිප් වුනේ නැති වුණාට අනිත් හැම දෙයක්ම ලස්සනට ටයිප් වෙනවා. දැන් මේක හැදුවේ ඉංග්‍රීසි වලට. ඔයාලට චැලෙන්ජ් එකක් දෙන්න. මේකම හදන්න සිංහල වලට. මේක හදන්න රියල් ටයිම් වැඩ කරන විදියට. රියල් ටයිම් කියලා කියන්නේ ඔයා කතා කරන ස්පීඩ් එකට වැඩ කරන විදියට. අන්න ChatGPT අයියට ඔයාගේ රික්වයර්මන්ට් කියන්නේ වැඩේ ලේසි. ඉතින් මේ වගේ වීඩියෝස් මේවා සුපිරි වීඩියෝස්. හරි. මේ වගේ වීඩියෝස් වලට තව ගොඩක් ඕන නම් බලන්න අනිවාර්යෙන් follow කරන්න. පළයක් comment section එකේ comment එකක් දාන්න යන්න. ඔයාලට මොන වගේ දේවල්ද ඕන කින්ද මන්ද කියලා. ඒ හැම දෙයක්ම ඔයාලට හිතුවාගේම හම්බෙයි. bye good luck. අපි ළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.